යාත්‍රාවට සල්ලි යවන්න ඕනේද? එහෙනම් පවුමකට රුපියල් 300ක් දෙන්න අපි සූදානම්. වෙන කොහෙන්වත් නොලැබෙන මේ වාසිය easy cash රේටින්ම පමණයි. කරන්න තියෙන්නේ SA.01 කියන කූපන් අංකය කතා කරලා කියන එක විතරයි. මතක තියාගන්න මේ විශේෂ වාසිය මුලින්ම ලියාපදිංචි වෙන 10 දෙනාට පමණයි. අයිබෝන් හැම කෙනෙක්ටම travel with Sachin vlog එකේ 6 වෙනි එපිසෝඩ් එකයි මේ විදිහට පටන් ගන්නෙ. අපි තවත් ලස්සන තැනක් පෙන්නන්න තමයි මේ සූදානම් වෙන්නේ. මුහුදු පත්ල යටට තමයි මම ඔයගොල්ලොන් එක්කන් යන්නේ අද. එහෙම කිව්වහම මම දැන් මේ ඉන්නේ වෙස්ට්මිනිස්ටර් පාර්ලිමේන්තු එක පිටිපස්සෙන් පේනවා. එතකොට වෙස්ට්මිනිස්ටර් බ්‍රිජ් එක පේනවා. එතකොට මේ තේම්ස් නදිය පිටිපස්සෙන් ගලන් යන්නේ. මේ ළඟපාතකවත් මුහුදක් හොයාගන්නවත් නැහැ. කිලෝමීටර් 56ක් දුරින් තමයි අපිට ආසන්නම මුහුද තියෙන්නේ. හැබැයි මේ ළඟපාත තියෙනවා අපිට ගිහිල්ලා ඉවරලා මුහුදු පත්ල බලන්න පුළුවන් ලස්සන ස්ථානයක්. අද මම ඔයගොල්ලෝ එකන් යන්නේ අන්න ඒ තැන පෙන්නන්න. ඉතින් ඒ ඔක්කොටම කලින් අමතක කරන්න එපා මගේ channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරන්න. ඒ විතරක් නෙමෙයි මගේ තවත් programs ගණනාවක් තියෙනවා. ඒවත් බලන්න අමතක කරන්න එපා. එහෙනම් අද වැඩි කතා කරන්න දෙයක් නැහැ. ඇත්තටම ඇතුළට ගිහිල්ලා ඉවරලා ඔයගොල්ලෝ බලන්න දේවල් තමයි තියෙන්නේ. මුහුදු පත්ලයට තියෙන ලස්සන සුන්දරත්වය විඳ ගන්න ඔයගොල්ලෝට ආරාධනා කරනවා. මනස රිලැක්ස් වෙයි. ඔයගොල්ලෝට ඉතාමත් නැවුම් අත්දැකීමක් වෙයි. මුහුදු පත්ලක් යට ගියා වගේම අත්දැකීමක් ඔයගොල්ලෝට ලැබෙයි කියලා මම හිතනවා. ඉතින් වැඩි කතා කරන්නේ නැහැ. අපි එතන ගිහිල්ලා බලමු. යන් එහෙනම්. වසර බිලියන 4ක් පැරණි පෘථිවියෙන් 71ක් වසාගෙන තිබෙන මහ මුහුද පිළිබඳව මිනිසාගේ ගවේෂණය ආරම්භ වෙන්නේ 15 වන සියවසේදී. 15 වන සියවසේදී ජීවත් වූ පොලිනීසියානු ගෝත්‍රිකයින් විසින් තමයි මුලින්ම මුහුදු ජීවීන් පිළිබඳව ගවේෂණයක යෙදෙන්නේ. එදා පටන් විද්‍යාඥයින්ගේ පර්යේෂණ වලින් තවමත් ඔවුන්ට සොයා ගැනීමට හැකි වී තිබෙන්නේ මහා සාගරය පිළිබඳව 120ක් තරම් වූ දැනුම් ප්‍රමාණයක් පමණයි. ඔවුන් සොයාගත් මේ දැනුම මහජනයා වෙනුවෙන් ඉදිරිපත් කරන්න තමයි ලොව මුල්ම මින්මතුර 1953 දී ලන්ඩන් සත්වෝද්‍යානයේදී විවෘත වන්නේ. අපි අද මේ යන්නේ 1997 දී විවෘත කළ ලන්ඩන් සී ලයිෆ් නමින් හඳුන්වන ප්‍රසිද්ධ මින්මතුර බලන්න. මෙතනදී ලෝකයේ දුර්ලභ ගණයේ මුහුදු ජීවීන් පවා දක්නට ලැබීම විශේෂත්වයක්. මේක හදලා තියෙන්නේ නිකන් සබ්මැරින් එකක් ඇතුළට එනවා වගේ. දැන් මේ බිත්ති හැම සේරම පේන්ට් කරලා තියෙන සබ්මැරින් එකක් ඇතුළේ අපි ඉන්නවා කියන එක ෆීල් කරන්න. මෙන්න මෙයාගේ වල්ගය ගැන තමයි සිරිසෙන ජනාධිපතිතුමා කිව්වේ.
ඔළුවට මාර මේ නිදහසක් මේ ටැංකිය ඉස්සරහා මේ විදිහට බලනකොට අර කියන්නේ මාළු ටැංකිය දිහා බලන් ඉන්නකොට ස්ට්‍රෙස් එක නැති වෙනවා කියලා කියන්නේ. මම දන්නේ කැමරාවෙන් ඔයගොල්ලෝ ඒ තරම් ලස්සනට පේනවද කියලා. ඒක ෆීල් වෙනවද කියලා. මෙතනට ආවහම මාර නිදහස් ඔළුවට. ඉතින් මුහුදු පත්ලයට කොච්චර නිදහසක්ද? ඒක අපූර්ව ලෝකයක්. මම දන්නේ මට නම් පැයක් දෙකක් වුණත් මේ දිහා බලාගෙන ඉන්න පුළුවන්. මේගොල්ලෝ ලස්සනයි වගේම තමයි භයානකයි. බොක්ස් ජෙලිෆිෂ් කියලා කියන්නේ ලෝකේ මුහුදු ජීවීන්ගෙන් ගත්තාම භයානකම සත්වයා. දෂ්ට කරලා විනාඩි 5ක් ඇතුළත මිනිහෙක්ම මරන්න පුළුවන්. Piranhasලා Amazon වනාන්තරයේ ඉන්න දරුණුම මාළු ජාතියක්. විනාඩි 5ක් 10ක් ඇතුළත මේගොල්ලෝ ඔත්තකට පුළුවන් කණේකර හොඳ වැඩුණු තවයක නැත්නම් මිනිස්සෙක් ඉවර කළා.